දම්සලා යකෝ ඇඟ කිල්ල වෙලා යනවා මේ දම්සලා දකින්නකොට මං මේ බාර් එකේ ඉන්නවා දැකලා ගත්තේ. 8යි 10යි. 8යි 10යි. ගන්න බෝතලේ දෙක. ඈ? ඈ පේනව නේද මුන්? ඈ ඉස්කෝලේ යනවා කියලා. ඈ? 8යි. ඈ දැන් 8යි වෙලා. ඈ මේ බලන්න. ඈ මේ අරක්කු බෝතලයක් අරගෙන යනවා. ආයෙ දැන් දම්සලා අද කල්ලානේ. දම්සලා කොහෙද යන්නේ මේ? මොකක්ද තාත්තා කරන්නේ? තාත්තා මේ වඩු වැඩ. ඒක වඩු වැඩ තාත්තා කරන්නේ. තාත්තගේ නම්බර් එක ගත්තා. බලන්න දම්සලා කරන වැඩේ. ඇදෙනවා ඇදෙනවා. ඈ? තේරෙනවනේ. ඈ? ආදරේට කියන්නේ මම අහට ආ යන වෙලාවේ දැක්කේ. කියලා කියන්නේ. ඇදෙනවා. ඒ ආදරේට කියන්නේ. ඈ? තේරෙනවද? ඔව්. ආයේ පොලිසිය ගාන ගිහිල්ලා මේවා කරලා දෙමව්පියන්. දැන් බලන්න මේ අරක්කු බෝතලයක් අරන් මේ පොත් බෑග් මේ මේක කොච්චර මේ බලන්න ඈ ලියලා බලන්න මේ පොතුයි අරක්කුයි මෙහෙම තියෙනවද සමාජෙක ඈ මේ බලන්න. මේ බලන්න පොතුයි අරක්කුයි ඈ මේකද සමාජේ 3100. ඉතින් මං රුපියල් 3100 ඈ ඇදෙනවා. මේ ඉස්සරහට වැදලා හරි කියලා. ඔව්. ඇදලා නෙවෙයි මේක මේ පුරුදු කරලා තාත්තා වඩු වැඩ කරන්නේ. තාත්තා වඩු වැඩ කරන්නේ කොහොමද මේ ඈ? මං ඌව පළාත් මුල්ලමාවියේ අධ්‍යක්ෂක නිසි බලධාරියා. මම ඉස්කෝලේ ක්ලාස් පීස් අරන් ඇවිල්ලා මේ බොන්න බාර් එකෙන් මේකක් අරන් යනවා. දැන් උදේ මම දැක්කා මේ එතන ආව මං ඒකයි නැවැත්තුවේ වාහනේ. ගන්න බෝතලේ එළියට. ඈ මේ බලන්න ඉස්කෝලේ පොත්පත්. ඈ මේක අරන් යනවා. කීයද මේක ගත්තේ? 3800 දෙනවා ආපහු. ප්‍රශ්න ඇති කරගන්න නැතුව. දැන් වයස එව්වම වයස එව්වනේ මල්ලි 23ක් කියලා. මේ මොන 23 කරන පන්ති යන ළමයෙක් ඉස්කෝලේ. මෙයාට බැන්න මම. 23ක් කොහෙද එයාගේ ID එක බැලුවද? ID එක බැලුවද? ID එක බලහන් 23 ඉඳලා 2007 ඉපදෙලා තියෙන්නේ. කවුද 23ක් වෙන්නේ? මෙයා කිව්වා 23යි කියලා. ඒක ඔය ID එක බැලුවා කිව්වේ එහෙනම් කොහොමද? 2027 ඉපදුනාම 2007 ඉපදුනාම 23ක් වෙනවද? වයසට දීලාම අහුවෙන්න එපා. මං අහම්බෙන් දැක් නෑ අපි මේ යති නැතයි මේ මං ආපහු බලන්න හැරුවේ. මේ බාර් එකෙන් දෙන්න කලින් බලා ගන්න ඕන. මේක කොහොමද මේ රට හදන්නේ? ඈ?